අද මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ ලෝගෝ එකක් කොහොමද Photoshop software එක පාවිච්චි කරලා හදාගන්නේ කියලා. ඉතින් අපිට ගොඩක්ම ලේසියෙන් මේ වගේ ෆොටෝ එකක් අපිට හදාගන්න පුළුවන් Photoshop කියන software එක පාවිච්චි කරලා. ඔයගොල්ලෝ Photoshop software එක download කරගන්න පුළුවන් getintopc.com එකෙන්. නැත්නම් ඔයගොල්ලෝ මේක license කරලත් පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් මම install කරලා තියෙනවා මගේ computer එකට adobe Photoshop එකේ 2018 කියන version එක. මෙන්න මේ version එක තමයි දැන් මම මෙතනදී පාවිච්චි කරන්නේ මේ logo එක edit කරන්න. ඔයාගේ ළඟ තියෙන ඕනම Photoshop version එක පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ logo එක create කරගන්න. ඉතින් මම Photoshop එක open කරන් ඉන්නේ. Photoshop එක open කරගත්තට පස්සේ ඔයගොල්ලෝ මුලින්ම මෙතන file කියන එකට යන්න. ගියට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් new කියලා බටන් එකක් තියෙනවා. අනේක click කරන්න. click කරාට පස්සේ මෙන්න මේ වගේ window එකක් open වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා ඔයගොල්ලන්ට new document කියලා උඩින්ම. ඊට අමතරව අපිට මෙන්න මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් preset details කියලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුංචි settings ටිකක් හදා ගන්න තියෙනවා මෙතනදී. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම මෙන්න මෙතෙන්ට නමක් දෙන්න ඕන. ඔයාගේ logo එක ඔයා හදන්න logo එකට අදාළ නම මම මෙතන දෙනවා logo SL game කියලා. ඉතින් මෙතන තියෙන inches වලින් නම් ඔයගොල්ලෝ මේක pixel වලට දාගන්න. දාගත්තට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මෙතන white එක සහ height එක 500 දෙන්න ඕන. white එකත් 500 සහ height එකත් 500 දෙන්න ඕන. ඒ වගේම resolution එක ඔයගොල්ලෝ 300ක් දෙන්න අනිවාර්යයෙන්ම. එහෙම දීලා ඔයගොල්ලොන්ට පුළුවන් මෙතන තියෙන නිල් පාට create කියන බටන් එක උඩ click කරන්න. click කරාට පස්සේ මෙන්න මේ විදියට ඔයගොල්ලොන්ට බලා ගන්න පුළුවන් background එකක් add වෙනවා. මෙතනදී ඔයගොල්ලෝ මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් layer panel එක. layer panel එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ පළවෙනි layer එක තියෙනවා background එක. ඒ background එක දැන් මෙතන බලා ගන්න පුළුවන් පොඩි lock marking lock වෙලා තියෙන්නේ. මෙන්න මේක unlock කරන්න ඕන. මෙන්න මේ lock එක උඩ click කළා. දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ඒක unlock වෙනවා. ඔයගොල්ලන්ට මේක lock කරගන්න ඕන නම් ආයිසරයක් ඔයගොල්ලන්ට පුතනවා මෙතන මෙන්න මෙතන තියෙන lock icon එක click කරලා මේක ආයිසරයක් lock කරගන්න. දැන් මම මේක unlock කරන්න ඕන නිසා මේක උඩ නැවත තව click කරලා unlock කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ background එක තමයි edit එක කරන්න තියෙන්නේ. මම Photoshop ගැන ඔයගොල්ලන්ට වෙනම වීඩියෝ එකක් කරන්නම්. මම මුලින්ම logo එක හදන විදිය ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඉතින් ඔයා මේ logo එක හදන්නේ business වැඩකට වෙන්න පුළුවන්. ඔයාගේ YouTube channel එකේ වැඩක් වෙන්න පුළුවන්. නැත්නම් Facebook එකට upload කරන එකක් වෙන්න පුළුවන්. කොහොම නමුත් ඔයාගේ logo එක design කරනකොට තමන්ගේ විදියටම logo එක design කරන්න පුරුදු වෙන්න. ඉතින් මම මේ Photoshop ගැන කතා කරන වෙනම වීඩියෝ එකක් ගෙනන්නම්. මේ Photoshop එකේ ඉන්ටර්ෆේස් එක ගැන කතා කරන්න ඕන වෙනම වීඩියෝ එකක් ඔයගොල්ලන්ට මම ඉදිරියේදී ගේන්නම්. ඔයගොල්ලන්ට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් මෙතන tools කිහිපයක් තියෙනවා. මෙන්න මේ tools වලින් අපි tools කිහිපයක් පාවිච්චි කරනවා අද අපේ edit එක අපේ logo එක හදන්න. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම කරගන්න ඕන මෙන්න මෙතන තියෙන text tool එක click කරලා ඔයගොල්ලෝගේ මෙතන තියෙන මේ background එක උඩ එක සැරයක් click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ text එක type කරන්න තැනක් එනවා. ඉතින් ඔයගොල්ලෝ මෙතන ඔයගොල්ලෝගේ logo එකට අදාළ text එක type කරගන්න ඕන. මම මෙතන type කරගන්නවා මගේ logo එක හදන්නේ මම මගේ YouTube channel එකට SL game කියලා YouTube channel එකකට. මම මෙතන SL game කියලා type කරගන්නවා. ඒක type කරගන්න කලින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන text එකේ බලා ගන්න පුළුවන් උඩ details කිහිපයක් තියෙනවා. මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් text color එක තියෙන සුදු පාට. ඒ වගේම අපේ background එක සුදු පාට නිසා අපේ text එක පේන්නේ නැහැ මෙතන type කරාට. මම මේක කළු පාටට දාගන්නවා. දාලා okay කරගන්නවා. දැන් මම මෙතන type කරගන්නවා SL game කියලා. ඒ දෙකම මම capital වලින් type කරගන්නවා. ඊට පස්සේ මම ඒක මෙන්න මේ හරියට විතර ගේනවා. ඉතින් මම තව ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්නවා. ඒකට මම ටෙක්ස්ට් ටූල් එක මෙතන ක්ලික් කරලා අපේ බෑග්ග්‍රවුන්ඩ් උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ මම මෙතන ටයිප් කරගන්නවා ගේම් කියලා. ඉතින් ඒකත් මම විතර කැපිටල් වලින්ම ටයිප් කරගන්නවා. ඉතින් ඔයගොල්ලෝ මේ ටෙක්ස්ට් ටූල් එකේ නම් ඉන්නේ. ඔයා මෙතන move tool එකට මාරු වෙනවා. අපිට මේව move කරන්න වෙන්නේ move tool එකට මාරු වෙලා. ඉතින් අපි මෙතන tools මාරු කර තමයි අපි මෙතන edit එක කරන්න යන්නේ. ඒක නිසා දැන් ඔයගොල්ලෝ මෙතන දැන් ඉන්නේ text tool එක නම් ඔයගොල්ලෝ මෙතනදී move tool එකට මාරු වෙන්න ඕන. අපිට මේවා move කරන්න ඕන නම් හරි. දැන් move tool එකට මාරුලා ඉන්නේ මම. දැන් මම කරන්නේ මෙන්න මේ layer එකේ color එක වෙනස් කරනවා. ඒකට මම කරන්නේ මේ layer උඩ right click කරලා blending option එනවා. blending option ගිහිල්ලා මෙතන color overlay කියලා බලා ගන්න පුළුවන්. මම මේකට click කරනවා.
ඔයගොල්ලෝ මෙතන බලන්න පුළුවන් කලර් බොක්ස් එකක් තියෙනවා. අන්න ඒකට ක්ලික් කරනවා. එතන ක්ලික් කළා මම එතන නිල් පාට වගේ දෙනවා මගේ කලර් එක. මෙතන කලර් පික් එකක් එනවා. එතනින් මම කලර් එක නිල් පාට වගේ දෙනවා. දීලා මම මෙතනදී ඕකේ කරනවා. ඕකේ කළා මම මෙතනොත් ඕකේ කරගන්නවා. ඊළඟට මම කරන්න යන්නේ අපේ ටෙක්ස්ට් එක දැන් කළු පාටයි. ඊළඟට මම කරන්නේ මගේ ටෙක්ස්ට් එකේ කලර් එක චේන්ජ් කරන එක. ඒකට මම මෙතන ටෙක්ස්ට් ටූල් එක ක්ලික් කරලා අපේ ටෙක්ස්ට් එකට එක සැරයක් ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට ටෙක්ස්ට් එක සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ මම මේක හයිලයිට් කරලා මෙතන සුදු පාට ක්ලික් කරාට පස්සේ මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ ටෙක්ස්ට් එක සුදු පාට එනවා. ඒ වගේම මේ ගේම් කියන එකෙත් මම කලර් එක චේන්ජ් කරගන්නවා සුදු පාටට. ඊළඟට මම කරන්නේ මෙන්න මේ මූ ටූල් එකට මාරු වෙලා මේ ටික පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරගන්නවා. ඕගොල්ලොන්ට පුළුවන් මෙන්න මේක පොඩ්ඩක් සයිස් එක අඩු වැඩි කරන්න ඕගොල්ලොන්ට කන්ට්‍රෝල් එකත් එක්ක T ප්‍රෙස් කරලා ට්‍රාන්ස්ෆෝම් ගන්න. ෆ්‍රී ට්‍රාන්ස්ෆෝම් අරගෙන ඕගොල්ලොන්ට මේක පොඩ්ඩක් ඇන්ගල් කරලා හදා ගන්න පුළුවන්. මම මේ විදිහට හදා ගන්නවා. ඒ වගේම මම මේ SL කියන එකත් පොඩ්ඩක් ෆ්‍රී ට්‍රාන්ස්ෆෝම් අරගෙන හදා ගන්නවා. ඊළඟට කරන්නේ මෙන්න මේ SL කියන ටෙක්ස්ට් ලේයර් එක සහ මෙන්න මේ ගේම් කියන ටෙක්ස්ට් ලේයර් එක මම සිලෙක්ට් කරගන්නවා. ඒකට කරන්නේ ඔයගොල්ලෝගේ කීබෝඩ් එකේ කන්ට්‍රෝල් එක ප්‍රෙස් කරලා SL කියන ලේයර් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ගේම් කියන ලේයර් එක ක්ලික් කරාට පස්සේ ලේයර් දෙක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් හයිලයිට්ස් වෙනවා. ඒ කියන්නේ සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ ඔයගොල්ලෝගේ කන්ට්‍රෝල් එකත් එක්ක T ප්‍රෙස් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ මෙතනදී මේ ටෙක්ස්ට් ලේයර් දෙකටම ෆ්‍රී ට්‍රාන්ස්ෆෝම් ඇඩ් වෙනවා. දැන් ඕගොල්ලෝ මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ ඊළඟට කරන්න ඕන අනිවාර්යම දෙයක් තමයි ඕගොල්ලෝ කරන මේ ප්‍රොජෙක්ට් එක අනිවාර්යයෙන්ම සේව් කරන්න ඕන. ඒකට ඕගොල්ලන්ට පුළුවන් ෆයිල් වලට ගිහිල්ලා save as කියන එක ක්ලික් කරලා ඕගොල්ලෝ මෙතනින් සේව් කරගන්න ඕන PSD එකක් විදියට ඕගොල්ලොන්ගේ අදාළ ලොකේෂන් එකට. මම මේක ඩෙස්ක්ටොප් වලට සේව් කරනවා PSD එකක් විදියට. ඊට පස්සේ මෙතන save බටන් එක ක්ලික් කරලා මෙතන OK බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ මේක දැන් save වෙනවා. අනිවාර්යයෙන්ම අපි කරන මේ ප්‍රොජෙක්ට් එක හදිස්සියට ක්‍රෑෂ් වුණොත් අපිට ආයි නැවත වතාවක් මේ ප්‍රොජෙක්ට් එක කරන්න ඕන නිසා අපි මේකේ මුලින්ම save කරගන්නවා අපි මේ කරන ප්‍රොජෙක්ට් එක. ඊළඟට මම කරන්නේ අපේ මෙන්න මේ ලෝගෝ එකට පොඩි රෙක්ටැන්ගල් එකක් ඇඳ ගන්නවා. තවත් මේ ලෝගෝ එක තවත් ලස්සන කරන්න ඕන නිසා ඒකට මම මෙන්න මෙතන තියෙන රෙක්ටැන්ගල් අයිකන් එකට රයිට් ක්ලික් කරනවා. ඊට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන් රෙක්ටැන්ගල් කීපයක් තියෙනවා. මෙන්න මෙතන උඩම තියෙන රෙක්ටැන්ගල් ටූල් කියන එක ගන්නවා. අරගෙන මේ විදිහට රෙක්ටැන්ගල් එකක් මම ඇඳ ගන්නවා. ඒ රෙක්ටැන්ගල් එකේ කලර් එක මම සුදු පාටම දෙනවා. ඊට පස්සේ මම මෙතන මූ ටූල් එකට මාරු වෙනවා. මූ ටූල් එකට මාරු වෙලා ඊළඟට මම කරන්නේ කන්ට්‍රෝල් එකත් එක්ක T press කරලා ෆ්‍රී ට්‍රාන්ස්ෆෝම් ගන්නවා. අපිට මේක අපිට ඕන ගන්නට ඇඩ්ජස්ට් කර ගන්න ඕන නිසා දැන් මම මෙන්න මේ පැත්තට තමයි තියන්නේ. ඊට පස්සේ මම මේක පොඩ්ඩක් සයිස් එක දිගින් වැඩි කරගන්නවා. ඊළඟට මම එන්ටර් බටන් එක ප්‍රෙස් කරනවා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් රෙක්ටැන්ගල් එක නිසා අපේ මේ ටෙක්ස්ට් එක වැහිලා තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙන්න රෙක්ටැන්ගල් කියන එක ක්ලික් කරලා ඔයගොල්ලෝ මෙතන රෙක්ටැන්ගල් එක සිලෙක්ට් කරලා opacity කියන එකෙන් opacity අඩු කරන්න. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් එතකොට ගොඩක් ලස්සනට මේක තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ පොඩ්ඩක් මෙන්න මේ ටෙක්ස්ට් එක පොඩ්ඩක් ලොකු කරගන්න. මම ඉදිරියට ටෙක්ස්ට් එක ලොකු කරගන්නවා පොඩ්ඩක්. ෆ්‍රී ට්‍රාන්ස්ෆෝම් අරගෙන මම මේක ටෙක්ස්ට් එක පොඩ්ඩක් සයිස් එක වැඩි කරගන්නවා. ඉතින් අපි දැන් Photoshop වලින් හදාගත්ත අපේ logo එක export කරගන්න ඕන. ඒකට මම මෙතන file උඩ click කරලා save as කියන උඩ click කරනවා. ඊළඟට ඔයගොල්ලෝ මෙතනදී PNG කියන එක select කරන්න ඕන. මෙතන PSD කියන එක අයින් කරලා PSD එකක් කියන්නේ අපි නැවත වතාවක් edit කරනවා නම් ඒකට තමයි PSD එකක් කියන්නේ. අපිට පස්සේ edit කරන්න ඕන නම් අපි PSD එකක් විතර තමයි මේක save කරගන්නේ. දැන් අපිට මේක PNG එකක් විතර තමයි export කරගන්න ඕනේ. දැන් මම මෙතන ඩෙස්ක්ටොප් සිලෙක්ට් කරලා මෙතන සේව් කියන බටන් එක ක්ලික් කරලා මේක එක්ස්පෝර්ට් කරගන්නවා. දැන් අපි අපේ ඩෙස්ක්ටොප් එකට මේ අපි හදාගත්ත ලෝගෝ එක එක්ස්පෝර්ට් වුණා. දැන් අපි පොඩ්ඩක් ලෝගෝ එක බලමු කොහොමද කියලා. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ගොඩක් ලස්සනට අපේ ලෝගෝ එක එක්ස්පෝර්ට් වෙලා තියෙන සහ අපේ ඩිසයින් වෙලා තියෙන අපේ ලෝගෝ එක.
ඉතින් මේ විදිහට පුළුවන් අපිටම කියලා ලෝගෝයක් ඩිසයින් කරන්න මේ Photoshop කියන software එක පාවිච්චි කළා. ඉතින් මේ Photoshop අද lesson එක ඔයගොල්ලන්ට තේරුණා නම් ඔයගොල්ලෝ පල්ලෙහා කමෙන්ට් එකේ කමෙන්ට් එකක් දාන්න ඉස්සරහටත් මේ විදිහට Photoshop වලින් වීඩියෝස් ඕනද කියලා. එතකොට මම අනිවාර්යයෙන්ම Photoshop වලින් වීඩියෝස් කරන්නම්. ඉතින් මේ වීඩියෝ ලයික් කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක all තියාගන්න. එතකොට මම දාන ඕනම වීඩියෝ එකක් ඔයගොල්ලන්ට notification එකක් මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් දැනගන්න share කරගන්න. ඒගොල්ලන්ටත් මේ වගේ Tamanටම කියලා ලෝගෝයක් හදාගන්න ඕන නම් මේ Photoshop කියන software එක පාවිච්චි කරලා ලෝගෝයක් හදාගන්න පුළුවන්. ඉතින් අපි මේ වගේ තවත් වැදගත් වීඩියෝවක් අරගෙන ඉක්මනට හම්බෙමු. හැමෝටම සුබ දවසක්.